මැණිකේ ඔබේ සිනාවේ දියවැල් ගලා ගියාවේ නාමල් පිපී උතාවේ ආදරේ ඔබේ කතාවේ. මම හිතනවා ඔයගොල්ලෝ ඔක්කොමලා හොඳින් ඇති කියලා. ඉතින් අද මම කරන්න යන්නේ මගේ Beauty Through the Ages Sri Lanka video එකේ 1940s look එක achieve කරපු විදිය. මේ ලස්සන look එක ඇත්තටම මම achieve කරේ රුක්මනී දේවිගේ ෆොටෝ එකක් බලලා. ඒ කාලේ හිටපු ලස්සන නිලියක්. ගොඩක් අය මේකට ආස වුණ නිසා තමයි මම මේක ඉස්සෙල්ලම දාන්න හිතුවේ. ඉස්සෙල්ලම මම පාවිච්චි කරන්නේ මගේ Smashbox Original Photo Finish Smooth and Blur Primer එක. ඉතින් මේක හොඳින් මම මූණට ගන්නවා. මොකද එතකොට ෆවුන්ඩේෂන් එක හොඳට ඒක ස්ටික් වෙලා හොඳ long lasting effect එකක් අරන් එන නිසා. ඊළඟට මම කරන්නේ මගේ Urban Decay Stay Naked foundation එක ගන්න එක. මේකේ color එක 60 CG. මම හැම වෙලේම මෙහෙම dots තියලා තමයි ගන්න ආස. අනිත් එක ඔයගොල්ලෝ ගොඩක් දන්නවා මම ස්පන්ජ් එකකින් මෙහෙම ඩෑබ් කරලා apply කරන්න හරිම ආසයි කියලා. ඇත්තටම මේකප් ස්පන්ජ් එකකින් ගන්නකොට ගොඩක් ලස්සනට evenly ඒ skin එකේ ගෑවෙනවා. ඊළඟට මම පාවිච්චි කරන්නේ මගේ Stay Naked Correcting Concealer. ඒකේ color එක 60WR. මේක මෙහෙම lines මම ඇසේ යට ගාලා ඊට පස්සේ sponge එකෙන් හොඳට ඒක evenly spread out කරනවා. ඉතින් පේනවා ඇති හොඳ ලස්සන එළියක් අරන් එනවා ඇස් යට. concealer ගෑවට පස්සේ හරිම important step එකක් තමයි setting powder ගන්න එක. මේකට ගෑවේ මගේ Laura Mercier loose setting powder මේ translucent එක. ඊළඟට මම කරන්නේ මගේ Benefit 24 hour brow setter එකෙන් ඒ eyebrow එක හොඳට හදන එක. මම මේ පිටිපස්ස බලන්නේ මගේ ළඟ ඒ පින්තූරයක් laptop එකේ තිබ්බා. මොකද මට ඒ රුක්මනී දේවිගේ look එක හොඳට ගන්න මට ආසාවක් තිබ්බා. ඉතින් ඒ කාලේ ගොඩක් thin eyebrows තමයි fashion එකට ඇවිල්ලා තිබ්බේ. ඊළඟට මම කරන්නේ මගේ MAC Definitely Black Pro Longwear eyeliner එක මගේ brows වලට ගාන එක. දැන් කාලේ වගේ නෙවෙයි ගොඩක් තුනී තද eyebrows තමයි ඒ කාලේ ගොඩක් fashion trend එකක් උනේ. ඉතින් මම මගේ Urban Decay eyeshadow primer potion එක හොඳට මේ S lids වලට ගන්නවා. මොකද eyeshadow එක එතකොට හොඳට ගෑවෙනවා. ඒකට උඩින් තමයි මගේ Tarte Shape Tape in the color tan sand එක apply කරන්නේ. ඉතින් මම makeup sponge එකේ application එකට ගොඩක් ආස නිසා ඒකම පාවිච්චි කරා. ඊළඟට මම ගත්ත මගේ Urban Decay Born to Run palette එක. මේක ඇත්තටම හරිම ලස්සන හරිම natural palette එකක්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහිල්ලා try කරන්න. ඒකේ මේ ලා දුඹුරු riff color එක තමයි ඉස්සෙල්ලම මගේ crease එකට ගන්නෙ. වෙනදා වගේම ඉතින් කියනවා ඒක S2ට depth එකක් අරන් එනවා කියලා. හරිම ලස්සන transition color එකක් මේක ඇත්තටම. මෙහෙම අයියෝ කැතට කට ඇරගෙන යට ලිඩ් එකෙත් පොඩ්ඩක් ඒ කලර් එකම ගන්නවා. ඕගොල්ලන් කටවල් කොහොම වෙනවද දන්නේ නැහැ. මේක නොදැනුවෙන්ම වෙන දෙයක්. ඉතින් මට කරන්න දෙයක් නැහැ. ඔන්න දැන් මම ගන්නවා මේ Accelerate කියලා පොඩ්ඩක් glittery eyeshadow එක. ඒකත් Born to Run palette එකේ තමයි. ඒක ගොඩක් concentrate කරන්නේ මම outer corner එකේ. හැබැයි ඔයගොල්ලන්ට පේනවා ඇති මම ඒක inner corner එකටත් පොඩ්ඩක් ගේනවා. මේ රුක්මනී දේවිගේ ඇත්තටම ෆොටෝ එක black and white. ඉතින් මගේ imagination එක අනුව තමයි මම මේ colours පාවිච්චි කරේ. ඊට පස්සේ මේ inner corner එකට මේ ලස්සන මොකද ඒක කියන්නේ නිකන් rose gold color එක stranded inner corner එකට apply කරනවා. අයියෝ ඉතින් ආයෙත් කට ඇරගෙන මගේ MAC Definitely Black eyeliner එක මගේ water lines වලට apply කරනවා.
ඒ විතර නෙමෙයි මම පොඩ්ඩක් මේ lash line එකටත් ගන්නවා. මොකද එතකොට ඒ lash line එක naturally thick වගේ effect එකක් අරන් එනවා. ඔයගලන්ට day to day looks වලටත් මේක ඇත්තටම adapt කරගන්න පුළුවන්. යට lash line එකේ ගාන එක තමයි ගොඩක්ම prominent feature එකක් උනේ මේ look එකට. මොකද රුක්මිනී දේවිගේ ඒ ෆොටෝ එකෙත් ගොඩක්ම යට තමයි ගාලා තිබ්බේ. ඉතින් මම ගොඩක් focus කරලා concentrate කරලා ගෑවේ මේ යට line එක. ඒක උඩින් මම මේ jet කියන eyeshadow එකත් ගෑවා. මොකද මට ඕන වුණා ගොඩක් ඒ black color එක concentrate කරන්න. black eyeshadow ගන්න මං හරි බයයි. ඒ උනට මේකේ මොනවත් අවුලක් උනේ නැහැ. ඊළඟට මගේ favorite mascara එක Too Faced Better Than Sex mascara එක apply කරනවා. මං ඒක ගෑවට පස්සේ මගේම trick එකක් තියෙනවා. ඇඟිලි වලින් ඒ lashes වල root එකට පොඩ්ඩක් තදට තියනවා. මොකද එතකොට fingers වල තියෙන ඒ warmth එකෙන් පොඩ්ඩක් curl වෙනවා. ඊළඟට මගේ iconic London pigment stick එක අරගෙන මම පොඩ්ඩක් මෙහෙම cheeks වලට ගෑවා. ඒකේ color එක 3.2 ඇත්තටම හරිම ලස්සන bronzer color එකක්. cheeks වලට විතර නෙවෙයි මගේ forehead එකටයි jawline එකටයිත් මම මේක ගෑවා. මේ ලිප්ස්ටික් එක ඔයගලන්ට ගෙස් කරන්න පුළුවන් දන්නේ මොන කලර් එකද කියලා. සමහරවන්ට පුළුවන් ඇති. මේ MAC Diva ලිප්ස්ටික් එක. මම හුඟක් ආස ලිප්ස්ටික් එකක් තාමත් ආසයි. ඔන්න මගෙන් අහන්න එපා කොහොමද මේ කොණ්ඩේ කරේ කියලා. මෙන්න මෙතන නැවැත්තුවොත් ඕගොල්ලන්ට පේනවා ඇති කොච්චර ක්ලිප්ස් මහ ගොඩක් ගහලා තමයි මම ඒක achieve කරගත්තේ කියලා. ඒ වුණාට ඉතින් ක්ලිප්ස් ටික දාපු නිසා බේරුණා. ඉතින් මම හිතුවා ඔයගොල්ලෝ මේක enjoy කරා කියලා. enjoy කරා නම් subscribe කරන්න, like කරන්න. නැවතත් හමු වෙමු.